ඔන්න පුතේ අද ගෙනාවේ පොඩි ඇකවුන්ට් එකක් නෙමෙයි ලොකු ඇකවුන්ට් එකක්. මේක ප්‍රයිම් 8 සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් මේ ඇකවුන්ට් එකේ මොනවද තියෙන්නේ කියලා අපි ටක් ගාලා බලමු. ඉතින් මේකේ ෂර්ට්ස් තියෙනවා 508ක්, කලිසම් 342ක්. කිට් එක බලන් යන්න පොඩි දෙයක් කියන්න ඕනේ. මචං කමෙන්ට් දෙක තුනක් වැටලා තිබ්බා මෙයාගෙන් ඇකවුන්ට් ගත්ත කට්ටිය ඉන්නවද, මෙයාව ෂුවර් කරන්න පුළුවන්ද, මෙයාව අඳුරන කට්ටිය ඉන්නවද, එහෙම ඒ කියන්නේ දන්නේ නැති කට්ටිය අහලා තිබ්බා කමෙන්ට් දාලා. හරි. එතකොට එහෙම කමෙන්ට් දාන කට්ටිය අනිවාර්යයෙන්ම අලුත් ප්ලේයර්ස්ලා. මොකද පරණ කට්ටිය මං කවුද කියලා දන්නවා. හරිද? එතකොට දැන් අලුත් කට්ටිය දන්නේ නැති හින්දා මං මේ අලුත් කට්ටිය දැනුවත් කරන්න මේ කියන්නේ. එතකොට මචං මම කියන්නේ ලංකාවේ පළවෙනිටම 100K YouTube channel එක, මේ කියන්නේ මුලින්ම 100K ගහපු YouTube channel එක Free Fire වලින් මං තමයි. ඉතින් ලංකාවේ පළවෙනියටම හදපු Free Fire channel තුනේ මගේ එක තුන්වෙනි channel එක. එතකොට ඒ තරම් පරණයි මම. 2018 තමයි මුලින්ම මම මේ Free Fire YouTube channel සහ Facebook සහ Free Fire game එකක් දාගත්තේ. ඒ කාලේ ඉඳන් අපි ඉන්නවා. ඉතින් ලංකාවේ පරණම සෙලර්ස්ලා සෙට් එකෙන් එක්කෙනෙක් මම. ඊට පස්සේ මොනවද තියෙන්නේ මං ගැන කියන්න කිව්වොත් ඉතින් 200,000 channel එකක් තිබ්බ මගේ. ඒ channel එක නැති වුණාට පස්සේ දැන් මගේ අලුත් channel එකේ 20,000ක් විතර subscribers ලා ඉන්නවා. Facebook page එක පරණයි ගොඩක්, කාලයකට කලින් ඉඳන් කරපු එක. ඉතින් ඒක 30,000ක් විතර followers ලා ඉන්නවා. ඉතින් ඔහොම තමයි ඉතින් මගේ කතාව. ඉතින් ඔයගොල්ලන්ට ඒමත් ඔයාලට තව ෂුවර් කරගන්න ඕන නම් අපේ ස්ටෝර් එකේ තියෙනවා ෆීඩ්බැක් channel එක. ඒකේ ඇත්තම ෆීඩ්බැක් ඒගොල්ලන්ගේ නම්බර්ස් නම් ඔක්කොම මුකුත් කපන්න නැතුව එඩිට් නැතුව කෙලින්ම දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඒව බලලා තව 100%ක් අපෙන් ෂුවර් විදියට වැඩේ කරගන්න පුළුවන්. හරි. ඔයගොල්ලෝ බලන්න ඇති ඒකේ තිබ්බ කිට් නම් මනම් ඉතින් මේ තියෙන්නේ ගන් ස්කින් පැත්ත. ඉතින් 4 max එකක් ඉරසිරාටම වාසි. ඉතින් මේක ඔයාලට ගන්න පුළුවන් 45කට. ඉතින් සුපිරියක් වෙන්න මේක ඔයාලට ඕන නම් ගැම්මට කරන්න තියෙන මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. නැත්තම් කිසිම අවුලක් නෑ අපේ WhatsApp channel එකට join වෙන්න. ඒකේ තියෙනවා මේ වගේ ගොඩක් කලෙක්ෂන්. ඕන එකක් ඔයාලට බලලා ගැම්මටම ගන්න පුළුවන් අපෙන්. ඉතින් ප්‍රොෆයිල් එක පැත්ත බලද්දි සාමාන්‍ය මේක ඕල් DP ගොඩාක් පරණත් නෑ, ගොඩාක් අලුත් නෑ. සාමාන්‍යයෙන් මේ මැද හරිය වගේ සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් ගන් ස්කින් පේනවා ඇති හොඳම ටික තමයි තියෙන්නේ. ඒ ඇස්සේ කෝලුත් ගහනවා කස්ටමර්ස්ලා පේනවනේ. හරි. ඔයාලා මම රිප්ලයි කරන්නම් වීඩියෝ එක රෙකෝඩ් කරාට පස්සේ. හරිද? හරි බං එල. ඉතින් ඇක් එක මෙහෙම තමයි ඉතින් තියෙන්නේ. ඉතින් සුපිරියක් ඉතින් පේනවනේ ඉමෝට් සෙට් එක එහෙම සුපිරියටම තියෙනවා. ඉතින් ගැම්මටම අපේ WhatsApp channel එකට join වෙන්න මේ වගේ ගොඩක් ඇකවුන්ට් තියෙනවා. ඒකේ මේ කලෙක්ෂන් දාලා. ඉතින් ගැම්මටම සෙට් වෙමු. ඉතින් එහෙනම් කොල්ලෝ අපි ගියා. ඉතින් දන්න කට්ටිය කමෙන්ට් එකක් දාන්න මං එන.